27 වන පාඩම. මාලයක් තිබුණ ලාච්චුවේ. There was a necklace in the drawer. හොරෙක්ගේ හොරකම් කළා. A thief stole it. මම ඒක මිලදී ගත්තේ ගිය වසරේ රුපියල් 15,000කට. I bought it last year for 15,000 rupees. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. මාලයක් තිබුණද? Was there a necklace? ඔව්, මාලයක් තිබුණා. Yes, there was a necklace. කොහෙද මාලේ තිබුණේ? Where was the necklace? ඒක තිබුණේ ලාච්චුවේ. It was in the drawer. කවුද ඒක ලාච්චුවේ තැබුවේ? Who kept it in the drawer? මගේ මව ඒක තැබුවාහි. My mother kept it there. කවුද ඒක සොරකම් කළේ? Who stole it? සොරෙක් ඒක සොරකම් කළා. A thief stole it. ඔබේ මිතුරා අය සොරකම් කළාද? Did your friend steal it? නෑ, මගේ මිතුරා ඒක සොරකම් කළේ නෑ. No, my friend didn't steal it. කවදද ඔබ ඒක මිලදී ගත්තේ? When did you buy it? මම ඒක මිලදී ගත්තේ ගිය වසරේ. I bought it last year. කීයකටද ඔබ ඒ මිලදී ගත්තේ? For how much did you buy it? මම ඒක මිලදී ගත්තේ රුපියල් 15,000කට. I bought it for 15,000 rupees. 28 වන පාඩම. මගේ සහෝදරිය වෙළඳපොළට ගියා. My sister went to the market. ඇය ඇපල් ගෙඩි 5ක් මිලදී ගත්තා. She bought 5 apples. වෙළෙන්දා ඇයට නරක් වූ ඇපල් වික්කා. The seller sold her bad apples. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. කොහෙද ඔබේ සහෝදරිය ගියේ? Where did your sister go? ඇය වෙළඳපොළට ගියා. She went to the market. ඔබේ සහෝදරිය බැංකුවට ගියාද? Did your sister go to the bank? නෑ, ඇය බැංකුවට ගියේ නෑ. No, she didn't go to the bank. ඇය මොනවද මිලදී ගත්තේ? What did she buy? ඇය ඇපල් මිලදී ගත්තා. She bought apples. ඇය ඇපල් කීයක් මිලදී ගත්තද? How many apples did she buy? ඇය ඇපල් ගෙඩි 5ක් මිලදී ගත්තා. She bought 5 apples. වෙළෙන්දා හොඳ මිනිහෙක් වුණාද? Was the seller a good man? නෑ, ඔහු හොඳ මිනිහෙක් වුණේ නෑ. No, he wasn't a good man. ඔහු මොනවද කළේ? What did he do? ඔහු ඇයට නරක් වූ ඇපල් වික්කා. He sold her bad apples. 29 වන පාඩම. ඔහු ප්‍රමාද වුණා පන්තියට එන්න. He was late to the class. ගුරුතුමා ඔහුට දඬුවම් කළා. The teacher punished him. ඔහු අඬමින් සිටියා. He was crying. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔහු ප්‍රමාද වුණාද? Was he late? ඔව්, ඔහු ප්‍රමාද වුණා. Yes, he was late. ඔහු පන්තියට වේලාසනාවේ නැද්ද? Didn't he come early to the class? නෑ, ඔහු වේලාසනාවේ නෑ. No, he didn't come early. ගුරුතුමා පන්තියේ හිටියද ඔහු එනකොට? Was the teacher in the class when he came? ඔව්, ඔහු හිටිය පන්තියේ. Yes, he was in the class. ගුරුතුමා ඔහුට දඬුවම් කළාද? Did the teacher punish him? ඔව්, ඔහු කළා. Yes, he did. ඔහු අඬමින් හිටියද? Was he crying? ඔව්, ඔහු අඬමින් හිටියා. Yes, he was crying. ඔහු hina වෙමින් හිටියේ නැද්ද? Wasn't he laughing? නෑ, ඔහු hina වෙමින් හිටියේ නෑ. No, he wasn't laughing. 30 වන පාඩම. අපි චාරිකාවක් ගියා ගාල්ලට. We went on a trip to Gaul. අපි දැක්ක පෞරාණික බලකොටුවක්. We saw an ancient fortress. අපි දවල් ආහාරය ගත්ත ගලක් මත. We had lunch on a rock. දවල් ආහාරයට පසු අපි අපේ ඉතිහාසය ගැන කතා කරමින් හිටියා. After lunch, we were talking about our history. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔය චාරිකාවක් ගියාද? Did you go on a trip? ඔව්, අපි චාරිකාවක් ගියා. Yes, we went on a trip. ඔයාලා කොහෙද ගියේ? Where did you go?
අපි ගියා ගාල්ලේ. We went to Gaul. ඔයාලා මොනවද දැක්කේ? What did you see? අපි බලකොටුවක් දැක්කා. We saw a fortress. ඔයාලා දියැලක් දැක්කේ නැද්ද? Didn't you see a waterfall? නෑ. දියැලක් තිබුණේ නෑ. No, there was no waterfall. ඔයාලා දවල් ආහාරය ගත්තද? Did you have lunch? ඔව්. අපි දවල් ආහාරය ගත්තා. Yes, we had lunch. ඔයාලා මොනවද කළේ දිවා ආහාරයට පසු? What did you do after lunch? අපි කතා කරමින් හිටියේ අපේ ඉතිහාසය ගැන. We were talking about our history. 31 වන පාඩම. ඔහු වැඩ කරමින් හිටියා මාධ්‍යවේදියෙකු ලෙස. He was working as a journalist. ඔහු මිය ගියා මාස 2කට කලින්. He died 2 months ago. මට බැරි වුණා එන්න ඔහුගේ අවමගුලට. I couldn't come to his funeral මොකද මම හිටියේ නුවරේ දවස්වල. because I was in Kandy those days. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔහු මාධ්‍යවේදියෙක් වී හිටියද? Was he a journalist? ඔව්. ඔහු මාධ්‍යවේදියෙකු වී හිටියා. Yes, he was a journalist. ඔහු වෛද්‍යවරයෙකු වී සිටියේ නැද්ද? Wasn't he a doctor? නෑ. ඔහු වෛද්‍යවරයෙකු වී හිටියේ නෑ. No, he wasn't a doctor. ඔහු මිය ගියාද? Did he die? ඔව්. ඔහු මිය ගියා. Yes, he died. කවදද ඔහු මිය ගියේ? When did he die? ඔහු මිය ගියේ මාස 2කට කලින්. He died 2 months ago. ඔයා ඔහුගේ අවමගුලට සහභාගී වුණාද? Did you attend his funeral? නෑ. මට ඔහුගේ අවමගුලට සහභාගී වෙන්න බැරි වුණා. No, I couldn't attend his funeral. ඔයා කොහෙද හිටියේ? Where were you? මම හිටියේ නුවර. I was in Kandy. 32 වන පාඩම. මගේ මිතුරා ආවේ නෑ සාදයට. My friend didn't come to the party. මම ඔහුට ඇමතුමක් දුන්නා. I gave him a call. ප්‍රතිචාරයක් තිබුණේ නෑ. There was no response. මම SMS එකක් යවුවා. I sent an SMS. ඔහු පිළිතුරු දුන්නේ නෑ. He didn't reply. ඉහත ඡේදය සම්බන්ධයෙන් අසන ප්‍රශ්නවලට හා පිළිතුරුවලට සවන් දෙන්න. ඔබේ මිතුරා ආවද සාදයට? Did your friend come to the party? ඔහු සාදයට ආවේ නෑ. He didn't come to the party. ඔයා ඔහුට ආරාධනා කළා දෙන්න? Did you invite him to come? ඔව්. මම ආරාධනා කළා. Yes, I invited. ඔයා ඔහුට ඇමතුමක් දුන්නද? Did you give him a call? ඔව්. මම ඔහුට ඇමතුමක් දුන්නා. Yes, I gave him a call. ඔහු උත්තර දුන්නද? Did he answer? නෑ. ප්‍රතිචාරයක් තිබුණේ නෑ ඔහුගේ දුරකථනයෙන්. No, there was no response from his phone. ඔයා ඔහුට SMS එකක් යවුවේ නැද්ද? Didn't you send an SMS? මම යවුවා. I sent. ඉතින් මොකද වුනේ? So, what happened? ඔහු පිළිතුරු දුන්නේ නෑ. He didn't reply.